युगे टेलीनाट्य निर्माणकारो जयप्रकाश शिवगुरुनाथ निर्माणयाक असंख्य सहायकार रचनयाक सियत टीवी तुलेन रंगदीम आय बोन विरामी अणतु नवता आदरणीय जीवित अब मुनगहेन इतनी अद दवसे मतृका ओसे अभी कथाभाकरण सूदानम विशेष उदयसनमें वैद्य साक्षा वकोभवित गेनवा उभे निरोगी सुय उदसा अभी अद कथाभाकरण सूदानमेनवा निरोगी भव ब्रेकगान लबागन पुलवन सौख्य सेवा वन मनवाद कारण विशेषन्म उबट सैम रोहल किन्म विशेषन्म सौख्य सेवा कार्यांशे किन्म नोमिले लबागत है कि सेवा वन बहुमे आगते नो कार्यांशे प्रजा वैद्य लेखकाधिकारी कुमुदु नानायकार वैद्य तुम्हें आय बोन सुपुदासना अभी मट इतना मुल में प्रविष्टि लबागत मे नोमिले लबागा सौख्य निलधारी कार्यालय मगिन मुनवाद मे तीन सेवान कार्य प्रविष्टि लबागम अभी दी सौख्य सेवा गत्त अभी रोगे उन्नति अभी तो नुमिलेम सौख्य सेवा सपयन रोहाल पद्धतिया अपे दिवैनपुरा तीयनवा एवगेम रोगी आयट वितराक् नेवे निरोगी आयटा सौख्य सेवा सपयान अभी सूदानाम इन्नो किन खितान पुलवांग ऐमे निरोगी आयट सौख्य सेवा अवश्यवेन्नी कियला अभी दन्नवा दैन मे पवतीन आर्थिक तत्व हमुए निरोगी भव अपिट अत्यवश्य दयाक वेनवा अभी दन्नवा बो वन रोग बो नोवन रोग वलिन अपि वेलकेन्न उद अवश्य वेनवा अभी गातो भू वन रोगया वेलदुनु केने थवात केनेकुट एक पैतिरिला वसांगत तत्व दक्वा यान एक नवत्वीमत अवश्य दया इवागेम सौख्य कियने गातोत अभी दान्नवा एक कायिक सौख्य वगेम मानसिक सौख्यात अत्यावश्य दया इतिं पाउल एककय तुल गम तुल मे समाजय तुल सतुट कियने दे अतिकरन्नत सौख्य सेवावे सहाय अवश्य वेनवा मेन मे सहाय लबा देन्न मे निरोगी पुद्गले अंट अवश्य सौख्य पहासुकम लबा देन्न अपे दिवैन पुरा तियनवा तुंसिया हेटकट आसन्न वू सौख्य वैद्य निलधारी कार्यालय मे सौख्य वैद्य निलधारी कार्यालय वलिन ओबट लबा देन सियलुम सेवावन नोमिलेम लबा देनवा मिहिदी अपि गत्तोत मेम कार्यालय वल सुदुसुकम लत वैद्यवरु इन्नवा सौख्य वैद्य निलधारी वशेन अतिरेक सौख्य वैद्य निलधारी वशेन इवागेम वैद्य निलधारीन समगम अधीक्षण निलधारीन विधियट महाजन सौख्य हेद सुहुरिय परिपालन महाजन सौख्य परीक्षकतुमा परिपालन पौल सौख्य सेवा निलधारिणिय इन्नवा इवागेम उबे निवसटम एवित बिम्मट्टमें ओबट सेवाव सपयन निलधारी मडुल्लक मेम सौख्य वैद्य निलधारी कार्यालय इन्नवा ए तमाई पौल सौख्य सेवा निलधारिणिय सह महाजन सौख्य परीक्षक तुमा इति मे सियालुम एकतुवेला ओबट लबा देन मेम सेवावन अपिट पुलुवा खांड देककट बेदन्न ए तमाई मावरुंट सह दरुवांट लबा देन सेवावन एवगेम रोग निवारणय आहार सुरक्षिततावय एवगेम पारिसरिक सह वृत्तीय सौख्य पिलिबंद सेवावन वशेन अपिट बेदला दक्वन्न पुलुवा ओ दवाई तुम यह कथा कराती क्यों वादे दिवाई न पुराम तुमसे हरकत आसान संख्या वक्त ये न वही क्या लम्हे पाउल सौख्य कार्यांश द मेहम कथा बाह कराती तेम बहुत दिने खितांगे नो मे सौख्य कार्यांश मगेन योमु अवधाने योमु कराने मे कांता वन विशेषण म कांता वन क्यों हम गैंबी नी माउ वरुंट एमन है तम पुंछे दारु वन वितर आई केला अभी कांता वन मोनवागे सेवा वन सप्या निके न कारने गे न कथा करो मे सौख्य वाइद नीलधारी कार्यालय गत्तम मुलु जीवन चक्रे विविध अवस्थावन्वलदी अवश्यवेन सौख्य पहासुकम् लबा देनवा अपि गत्तोत् कांतावक् विवाहदिवियट पत्तुनहम ओउन्ट अवश्य ओउन्गे विवाह जीवितय निसि परिधि पवत्वागेन यन्न अवश्य उपदेश ए वगेम निरोगी बुद्धिमत् दरुवेकु बिहि करन्न अवश्यवेन सौख्य परीक्षण मे सियल्ल सिद्ध करनवा नव दिवि सुव सत्कार सेवा हरहा ए वगेम तमै कांतावक् गर्भिणी भावयट पत्तुनहम ඒ කාන්තාව එයාගේ ප්‍රදේශයේ ඉන්න පෞල් සෞඛ්‍ය සේවා නිලධාරිනිය හමු වෙලා
ඇය යටතේ ලියාපදිංචි විය යුතුයි. එතනින් එහාට ඇයගේ මුළු ගර්භණී කාලය පුරාවටම ළඟම ඉන්න මිතුරියක් වගේ මේ පෞල් සෞඛ්‍ය සේවා නිලධාරිනිය ඇයව රැක බලා ගන්නවා. මෙහිදී මේ රැක බලා ගැනීම සායනයට පැමිණෙන හැම කෙනෙක් රැක බලා ගැනීම වගේම නිවසට පැමිණ දෙන රැක බලා ගැනීමත් ඇතුළත් වෙනවා. සායන වලින් මේ අයට අවශ්‍ය පෝෂණ ද්‍රව්‍ය ලබා දෙනවා. ඒ වගේම ඒගොල්ලන්ගේ සෞඛ්‍ය තත්ත්වය පරීක්ෂා කරනවා. අවශ්‍ය වේලාවට නිසි යොමු කිරීම වලට යොමු කරනවා. ඒ වගේම තමයි කාන්තාවන්ට මේ ගර්භණී සමීදී දෙන සේවා වගේම දරුවා ලැබුණට පසුත් ඒ අයට සේවා ලබා දෙනවා. ඒ වගේම මේ ගර්භණී සමයේදී ඔවුන්ට අවශ්‍ය දැනුම විශේෂයෙන්ම මව් කිරි දීම සඳහා ඔවුන් සූදානම් කිරීමත් සිද්ධ කරනවා. එහිදී ඒ මව විතරක් නෙමෙයි ඇයගේ සැමියාත් එක්ව ගෙන්නගෙන මේ සෞඛ්‍ය වෛද්‍ය නිලධාරී කාර්යාලවල ඔවුන්ට අවශ්‍ය දැනුම ලබා දෙනවා. එය සැසි 3ක් හරහා ඔවුන්ට ලබා දෙනවා. ඒ වගේම කාන්තාවන්ට දක්වන අනිත් සේවා ගත්තොත් ඔබ දන්නවා ගැබ්ගෙල පිළිකා ගැන. මේ ගැබ්ගෙල පිළිකා තියෙන එක කලින්ම හඳුන ගන්න පුළුවන් පිළිකාවක්. අන්න ඒ හඳුන ගැනීම සඳහා අවුරුදු 35-45 යන වයස් කාණ්ඩවල කාන්තාවන්ට අපි පැප් පරීක්ෂාව නොමිලේ මේ සෞඛ්‍ය වෛද්‍ය නිලධාරී කාර්යාල හරහා සිදු කරලා දෙනවා. සුවනාරි පරීක්ෂණය කියන්නේ එහෙමයි. ඒ වගේම අපි දන්නවා පවුල් සැලසුම් ක්‍රම. මෙහිදී සමහරු හිතනවා පවුල් සැලසුම් ක්‍රම කියන්නේ පවුලක දරුවන් අඩු කරන්න කරන දෙයක් කියලා. ඇත්තටම එය සත්‍යක් නොවේ. දරුවන් නිසි පරිදි හදා ගන්න, දරුවන් අතර නිසි පරතරය තියා ගන්න. ඒ වගේම තමයි දරුවන් බලාපොරොත්තු වුණත් දරුවන් ලැබීම ප්‍රමාද වුණු අයට සහය දෙන්නත් මේ පවුල් සෞඛ්‍ය සේවා පවුල් සෞඛ්‍ය වලින් උදව් කරනවා. එතකොට පවුල් සැලසුම් ක්‍රම කිව්වට ඒව විතරක්ම නෙමෙයි. ඒ වගේම තමයි මේ සියලුම කාන්තාවන්ට සමහර විට ඒගොල්ලන්ගේ ගෘහයේදී කාන්තාවන්ට විතරක් නෙමෙයි පුරුෂයන්ට පවා විවිධ ප්‍රචණ්ඩකාරී තත්වයන්ට මුහුණ දෙන්න ඉඩ තියෙනවා. අන්න එවැනි අවස්ථාවලදී පවා ඔබගේ ළඟම මිතුරියක් ලෙස මේ අපේ පවුල් සෞඛ්‍ය සේවා නිලධාරිනිය ඔබට උදව් වෙන්න ඉඩ තියෙනවා. ඔතේ අපි දැන් සමහර අවස්ථාවන් වලදී මේ ගැප් ගත්තට පසුව දරුව ප්‍රසූත කරාට පසුව මව්වරුන්ට සමහර මානසික ප්‍රශ්න ගැටලු තත්ත්වවලට මුහුණ දෙන්න සිද්ධ වෙනවා. ඒ වගේ අවස්ථාවන් වලදී පවුල් සෞඛ්‍ය සේවා කාර්යාංශය මගින් ඔවුන්ට උදව් උපකාර කරන ඔදී තත්ත්වයන් හඳුනා ගැනීම සිද්ධ කරනවාද? ඔව්. මුලින්ම මම කිව්වා දරුවෙක් ලැබුණට පසුවත් අපේ සේවාවන් ඔවුන්ට ලබා දෙනවා. පවුල් සෞඛ්‍ය සේවා නිලධාරිනිය ගෘහ පිවිසීම් කරනවා. ඒ කියන්නේ දරුවා සහ මව නිවසටම ගොස් බලා ගන්නවා. එතෙන්දී මේ පවුල් සෞඛ්‍ය සේවා නිලධාරිනිය මුල සිටම මේ මවව හඳුනනවා. ඒ නිසා ඇයට මවගේ සුළු හෝ මානසික වෙනස්කමක් හඳුන ගන්න පුළුවන් වෙනවා. ඒ වගේම තමයි අපි දරුවා ලැබිලා මාසයකින් ඔවුන්ව අපේ සායන කරා ගෙන්නව ගන්නවා. එතෙන්දිත් මෙම මවගේ මානසික සෞඛ්‍ය පිළිබඳව ඇගයීමකට අපි ලක් කරනවා. එතෙන්දි අපි ඔවුන්ට දෙනවා යම්කිසි ප්‍රශ්නාවලියක්. ඒ ප්‍රශ්නාවලියේ ඔවුන් දෙන උත්තර අනුව අපි බලනවා මේ මවගේ මානසික සෞඛ්‍ය තත්ත්වය කොහොමද කියලා. ඒ අනුව නිසි යොමු කිරීම වලට අපි ඔවුන්ව යොමු කරනවා. ඒ කියන්නේ මේ පරීක්ෂණ මාලාව සෑම මවකටම කරනවා. සෑම මවකටම අපි සිද්ධ කරනවා. ඔව්. දැන් ඊළඟට තියෙන ගැටලුව තමයි මේ පවුල් සෞඛ්‍ය සේවා කාර්යාංශය මගින් එහෙම නැත්නම් MOH මගින් මොන වගේ සේවාවන්ද කරන්නේ මේ අවුරුදු 5ට අඩු දරුවන්ට කියන කාරණේ. මොකද අපි දන්නවා නොමිලේ එන්නත් කරන්නේ ලබා දෙනවා. ඒ වගේ තවත් මොන වගේ සේවාවන්ද සපයන්නේ අවුරුදු 5ට අඩු දරුවන් සඳහා? අර මං කලින් කිව්වා වගේ මේ දරුවන් සඳහා සපෙන සේවාව පටන් ගන්න ගර්භණී සමයේදී අපි මව්කිරි දීම සඳහා ඔවුන්ව පුහුණු කරන. ඒ සඳහා ඔවුන්ට මෙවැනි අත්පොත් ලබා දෙනවා නොමිලේම. එතකොට මව්කිරි දීම සඳහා පුහුණු කරාම අපිට දැනට අපේ ලංකාවේ ලෝක සෞඛ්‍ය සංවිධානයේ නිර්දේශවලට අනුව අපි දන්නවා මුල් මාස 6 මව්කිරි පමණක්ම දරුවාට ලබා දිය යුතුයි. ඉන් පසුව මව්කිරි වලට අමතරව අතිරේක ආහාර ලබා දෙන්න ඕන. මව්කිරි අවුරුදු 2ක් හෝ ඊට වැඩි කාලයක් ලබා දෙන්න පුළුවන්. එතකොට මව්කිරි දීම සඳහා අපි මේ මව සූදානම් කරන්නේ ගර්භණී සමයේදී. ඒ වගේම තමයි අපි දන්නවා අපේ දරුවාගේ බුද්ධිය වර්ධනය කරගන්න අපි හරි කැමතියි. අන්න ඒ සඳහා අවශ්‍ය උපදෙසුත් අපි මේ ගර්භණී සමයේදීම මේ මවට ලබා දෙනවා. ඊට පස්සේ දරුවා ගෙදරට පැමිණියට පසුව මුල දවස් 10 ඇතුළත දෙවරක් මේ පවුල් සෞඛ්‍ය සේවා නිලධාරිනිය මවත් දරුවත් දෙදෙනාම සෞඛ්‍ය පරීක්ෂාවට ලක් කරන ඔබේ නිවසටම ඇවිල්ලා. අන්න එතනදී ඉඳලා
ඒ මුල අවස්ථාවේදී දරුවාගේ යම්කිසි අවදානම් තත්ත තියෙනවා නම් ඒවා හඳුනා ගැනීමත් ඒ අවශ්‍ය යොමු කිරීම සිදු කිරීමත් කරන්නේ පවුල් සෞඛ්‍ය සේවා නිලධාරිනිය. සමහරට මවට මෙවැනි අවදානම් තත්ත හඳුනා ගැනීමේ අපහසුයක් තියෙන්න පුළුවන්. ඒ නිසා ඔබ දරුවෙකු සමග නිවසට ගිය වහාම ඔබ ප්‍රදේශයේ පවුල් සෞඛ්‍ය සේවා නිලධාරිනිය දැනුවත් කිරීම ඉතාමත් වැදගත්. එතෙන්දී අපි දන්නවා අපේ රටේ හැම දරුවෙකුටම රජයේ හෝ වේවා පෞද්ගලිකාංශයේ හෝ වේවා ඉපදෙන හැම දරුවෙකුටම මෙවැනි ළමා සෞඛ්‍ය සහ සංවර්ධන සටහනක් නිකුත් කරනවා. මේ සටහන හරිම වැදගත්. මේ සටහනේ තියෙනවා කොටස් දෙකක්. A කොටස සහ B කොටස. මේ B කොටස ඔබගේ ගෙදරට පැමිණෙන පවුල් සෞඛ්‍ය සේවා නිලධාරිනියට දිය යුතුයි. මොකද මේ A කොටසේ තියෙන සියලුම තොරතුරු එන්නත්කරණය පිළිබඳ තොරතුරු දරුවාගේ වර්ධනය පිළිබඳ තොරතුරු සියල්ලම බී කොටසෙත් සටහන් වෙනවා. ඉතින් යම් හේකින් ඔබගේ අතින් මේ නැති වුණොත් පසුකාලීනව තොරතුරු නැති වෙන්නේ නැහැ. අනිවාර්යයෙන් මේ තොරතුරු ඔබේ පවුල් සෞඛ්‍ය සේවා නිලධාරීනිය ළඟ තියෙනවා. ඉතින් ඒ වගේම අපි කතා කරේ අවුරුදු පහට අඩු දරුවන් ගැන ලැබෙන සේවා ගැන සෞඛ්‍ය වෛද්‍ය නිලධාරී කාර්යාලයේ එන්නත් කරන්නේ ඔබ කිව්වා වගේ අවුරුදු පහ දක්වා අවශ්‍ය සියලුම එන්නත් නිසි ප්‍රමිතියකින් යුතු එන්නත් නිසි පිළිවෙලකට ලබා දීම මේ සෞඛ්‍ය වෛද්‍ය නිලධාරී කාර්යාලවලින් තියෙන සායන වලින් ලබලා දෙනවා. ඒ වගේම තමයි දරුවගේ පෝෂණය ඒකට අවශ්‍ය සියලුම අතිරේක විටමින් වර්ග ලබා දෙනවා. ඒ වගේම බර අඩු දරුවන්ගේ පෝෂණය හරි තැනට ගේන්න අවශ්‍ය අතිරේක ආහාර ත්‍රිපෝෂ යැනි අතිරේක ආහාර ලබා දෙන්නේ අපේ සෞඛ්‍ය වෛද්‍ය නිලධාරී කාර්යාලවල සායන හරහා. අනිත් දේ තමයි ඉතාම වැදගත් දේ තමයි දරුවොත් වර්ධනය වෙනවා. මේ වර්ධනය වෙන එක නිසියාකාරව වෙනවද කියලා බලන එක අපි හැමෝගෙම යුතුයකම. අන්න ඒක सिद्ध කරන්නෙත් මේ සෞඛ්‍ය වෛද්‍ය නිලධාරී කාර්යාලයේ සායන සහ බර කිරීමේ මධ්‍යස්ථාන හරහා. අපි දන්නවා අවුරුද්දට අවුරුදු දෙකට අඩු දරුවෙක් ගත්තොත් මාසකට වරක් අපි බර කිරන්න ඕනේ. ඒ වගේම මේ සංවර්ධන සටහනේ තියෙන වයසට නිසි බර उपदेश සෞඛ්‍ය වෛද්‍ය නිලධාරී කාර්යාල හරහා සිදු කරනවා. ඒ වගේම තමයි වෛද්‍යතුමිනේ දැන් අපි අවුරුදු 5ට අඩු දරුවන් පිළිබඳවනේ කතා බහ කරේ. හැබැයි බොහෝ පිරිසක් හිතන් ඉන්නවා අපේ පුංචි දරුවන් ගත්තාම අවුරුදු 5 වෙනකම් විතරයි මේ නොමිලේ වෛද්‍ය සායන මගින් විශේෂයෙන්ම පවුල් සෞඛ්‍ය කාර්යාංශය මගින් මේ සේවාවන් සපයන්නේ කියලා දරුවන් වෙනුවෙන්. නමුත් පාසල් යන දරුවන් ගත්තොත් නව යෞවනයේ පසු වන දරුවන් ගත්තොත් ඔවුන්ටත් නොමිලේ සපයන සේවාවන් තියෙනවා නේද? මොනවද ඒ සේවාවන්? ඔව් අනිවාර්යයෙන්ම අපි පාසල් දරුවෝ ගත්තොත් අවුරුදු 19 දක්වා දරුවෝ ඉන්නේ පාසලේ. එතකොට ඒ පාසල් දරුවන් සඳහා පාසලටම ගොස් සේවා සපයන අපේ බිම්මැටමේ නිලධාරියා වන්නේ මහජන සෞඛ්‍ය පරීක්ෂකවරයා. එතකොට අපි හැම පාසලක්ම දරුවන්ට ඉගෙන ගැනීමට සුදුසු සෞඛ්‍ය සම්පන්න වාතාවරණයක් තියෙනවද කියන එක හැම වසරේදීම පාසල් සෞඛ්‍ය සමීක්ෂණයක් සිදු කරලා අපි බලනවා. එහිදී අවශ්‍ය මොනවා හරි නිර්දේශ තියෙනවා නම් ඒවා අපි විදුහල්පතිතුමාට කලාප අධ්‍යාපන අධ්‍යක්ෂකතුමාට යොමු කරනවා. ඒ වගේම තමයි දරුවෝ 200ට අඩු පාසල්වල හැම දරුවෙකුම හැම අවුරුද්දෙම සෞඛ්‍ය වෛද්‍ය පරීක්ෂණයට භාජනය වෙනවා. 200ට වැඩි නම් එක ශ්‍රේණිය 4 7 සහ 10 ශ්‍රේණිවල දරුවන්ව සෞඛ්‍ය වෛද්‍ය පරීක්ෂණවලට භාජනය කරනවා. මෙහිදී ඔවුන්ගේ පෝෂණ තත්ත්වය බලනවා, පෝෂණ ඌනතාවලට අපි බලනවා. ඒ වගේම තමයි 6 ශ්‍රේණිය 7 ශ්‍රේණිය දරුවන්ට එන්නත් කරණයද සිද්ධ කරනවා. තවත් වැදගත් දෙයක් තමයි පාසල්වලට සිද්ධ කරන මේ සෞඛ්‍ය ප්‍රවර්ධන පාසල් සංකල්පය. මෙහිදී අපි දරුවෝ සූදානම් කරනවා එයාලගේ සෞඛ්‍ය එයාලම වැඩි දියුණු කරගන්න. ඒ කියන්නේ දරුවෝ බලකරණය කරනවා සෞඛ්‍ය ප්‍රවර්ධනය සඳහා. මෙය අපේ අනාගත පරපුර සෞඛ්‍ය සම්පන්න කරන්න කරන ලොකු ආයෝජනයක් විදිහට දක්වන්න පුළුවන්. ඒ වගේම නව යෝන් දරුවෝ අපි දන්නවා ඒගොල්ලෝ ඉන්නේ කුණාටු සමයක. ඔවුන්ට හරි තීරණ ගන්න අමාරුයි. ඔවුන්ට අපේ සහය ඉතාමත් අවශ්‍ය කාලයක නව යෝන් දරුවෝ ඉන්නේ. ඔවුන් සඳහාද වෙන්නුණු සේවාවන් සෞඛ්‍ය වෛද්‍ය නිලධාරී කාර්යාලයේ තියෙනවා. ඔවුන් සඳහා විශේෂ සායන පවත්වනවා. ඒ වගේම තමයි එම සායන වලින් හඳුනා ගන්න දරුවන් අවශ්‍ය යොමු කිරීම වලට යොමු කරනවා. ඒ වගේම ඒ දරුවන් සඳහා විවිධ වැඩමුළු අපි පවත්වනවා. ඔවුන්ගේ ජීවන නිපුණතා වැඩි කරන්න, ඔවුන්ගේ
ඔරොත්තු දීමේ ශක්තිය ප්‍රශ්න වලට මුහුණ දීමේ ශක්තිය වැඩි කරන්න ඒ වගේම විවිධාකාර අබ්බෙහි වීම වලින් ඔවුන් ගලවා ගන්න ඒ සියලුම දේවලට අපි මේ දරුවන්ව ලෑස්ති කරනවා ඉතින් මේ ඒ වගේම අපේ සෞඛ්‍ය පද්ධතියේ තියෙනවා යෝන් පියස මේ නවයෝන් දරුවන්ට සේවා සපෙන තවත් ස්ථානයක් ඒ ස්ථාන වලට පවා මේ දරුවන් යොමු කරන්නේ සෞඛ්‍ය වෛද්‍ය නිලධාරී කාර්යාලයේ ඔව් ඒ වගේම තමයි දැන් අපි ওই පවුල් සෞඛ්‍ය සේවා කාර්යාලය මගින් සිද්ධ කරන විශේෂයෙන්ම දරුවන් වෙනුවෙන් සහ කාන්තාවන් වෙනුවෙන් ඉටු කරන මෙහෙවර ගැන කතා බහ කරේ ඊට අමතරව ඔබ සමහර විට නොදකින පැතිකඩක් මෙහි තියෙන්නට පුළුවන් අපි ඒ ගැනත් කතා බහ කරොත් විශේෂයෙන්ම බොහෝ විට රෝග නිවාරණය කියන තැනදී පවුල් සෞඛ්‍ය කාර්යාංශය ප්‍රධානත්වයක් උසුලනවා ඒ වගේම තමයි ආහාර සුරක්ෂිතතාවය කියන තැනදී ප්‍රධානත්වයක් උසුලනවා දැන් එහෙම බලද්දී මේ පිළිබඳව කතා බහ කරද්දී මහජන සෞඛ්‍ය පරීක්ෂකතුමාටත් ලොකු කාර්යභාරයක් පැවරෙනවා නේද අනිවාර්යෙන්ම අපි ගත්තොත් මහජන සෞඛ්‍ය පරීක්ෂකවරයා ගැන ඔබ ගොඩක් දැනගන්න ඇති අපේ පහුගිය කොවිඩ් වසංගත සමයේදී රෝග නිවාරණයේ බිම්මට්ටමේ ලොකු බරක් උසුලන්නේ සෞඛ්‍ය වෛද්‍ය නිලධාරිතුමාගේත් මගපෙන්වීම යටතේ මේ මහජන සෞඛ්‍ය පරීක්ෂකවරයා. එතකොට අපි දන්නවා විශේෂයෙන්ම බෝවන රෝග කීපයක් අපි හඳුනගෙන තියෙනවා දැනුම් දිය යුතු රෝග ලෙස සෞඛ්‍ය අමාත්‍යාංශයේ වසංගත රෝග අංශයට දැනුම් දිය යුතු රෝග ලෙස. මෙන්න මෙවැනි රෝග ගැන අපි රෝහල් වලින් සෞඛ්‍ය වෛද්‍ය නිලධාරී කාර්යාලයට දැනුම් දෙනවා. එවැනි රෝගියෙක් අපිට හමු වුණොත් මේ මහජන සෞඛ්‍ය පරීක්ෂකවරයා එම රෝගියාගේ නිවසටම ගොස් අන් ඒ රෝගියා පිළිබඳ සොයා බලනවා මේ ප්‍රධාන අරමුණ වන්නේ ඒ බෝවන රෝගය එතනින් එහාට පැතිරෙන එක නවත්වන එකයි විශේෂයෙන් අපි ගත්තොත් ඩෙංගු වැනි රෝගයක් ගත්තොත් එම රෝගියා සිටින ප්‍රදේශයේ ඩෙංගු මදුරු කීටයන් බෝවන ස්ථාන තිබේදයි කියලා පරීක්ෂා කරන එක දුමායනය මෙවැනි වැඩ කටයුතු රාශියක් එතුමා මගින් සිද්ධ වෙනවා ඒ වගේම තමයි ඒ අපි ගත්තේ බෝවන රෝග. ඒ වගේම බෝ නොවන රෝග සඳහාත් විශාල කාර්යභාරයක් සෞඛ්‍ය වෛද්‍ය නිලධාරී කාර්යාලයෙන් ඉෂ්ට වෙනවා. අපි ගත්තොත් වැඩිහිටියන් සඳහා වූ විවිධ දේශන පැවැත්වීම, ඔවුන් සඳහා වැඩමුළු පැවැත්වීම, විශේෂයෙන්ම සෞඛ්‍ය ප්‍රවර්ධන සංකල්පය ගම තුලට ගෙනියාම, ඒ කියන්නේ අපි ගත්තොත් විවිධාකාර සෞඛ්‍ය ප්‍රවර්ධන ඒකක ගම තුල ඇති කිරීම, අපි ගත්තොත් මව් හවුල කියලා තියෙනවා, ඒ වගේම සෞඛ්‍ය ප්‍රවර්ධන ගම්මාන බිහි කිරීම මේ සියල්ල සඳහාම මහජන සෞඛ්‍ය පරීක්ෂකවරයා සහ පවුල් සෞඛ්‍ය සේවා නිලධාරිනිය උනන්දු වෙනවා. ඒ වගේම එවැනි සෞඛ්‍ය ප්‍රවර්ධන ක්‍රියාකාරකම් වලින් අපේ ජනතාවගේ ක්‍රියාශීලීත්වය වැඩි කරන්න සෞඛ්‍ය සම්පන්න ආහාර ගැනීම වැඩි කරන්න එවැනි කටයුතු රාශියක් සිද්ධ වෙනවා. ඒ වගේම අපි කතා කර ආහාර සුරක්ෂිතතාවය. අපි දන්නවා සෞඛ්‍ය වෛද්‍ය නිලධාරී කාර්යාලයේ එක වගකීමක් තමයි මේ ආහාර පරිශ්‍ර පිළිබඳ සැලකිලිමත් වෙන එක. මේ ආහාර පරිශ්‍රවල ආහාරවල සුරක්ෂිතතාවය තහවුරු කරන එක. ඉතින් එහිදී විවිධ ආහාර පරිශ්‍ර ශ්‍රේණිගත කිරීමත් මේ මමගින් සිද්ධ කරනවා. ඒ ශ්‍රේණිගත කිරීම මොන විදිහටද සිද්ධ කරන්නේ? ඒක A B C D අනුවෙන් ශ්‍රේණියක් ශ්‍රේණිගත කිරීමක් තියෙනවා. හොඳම ශ්‍රේණිය වන්නේ ඒ ශ්‍රේණිය. ඉතින් මහජනතාවත් දැනුවත් වෙනවා නම් හොඳයි. ඔබ නිතර යන්නේ ආහාර පරිශ්‍රය කුමන ශ්‍රේණියේ ආහාර පරිශ්‍රයක්ද කියන එක ගැන. ඒ වගේම තමයි මෙම ආහාර පරිශ්‍ර වලින් ඒ වගේම අනිත් වෙළඳ ස්ථාන වලින් ආහාර සාම්පල් ලබා ගන්නවා. ඒ සාම්පල් යොමු කරනවා තව දුරටත් පරීක්ෂණ සඳහා ආහාරයට අහිතකර ද්‍රව්‍ය එහි තිබේදයි කියලා බලන්න. ඒ වගේම ආහාර සාම්පල් ලබා ගන්නවා වගේම ජල සාම්පල්ද මෙහිදී ලබා ගන්නවා. ඒවත් තව දුරටත් පරීක්ෂණයට යොමු කරනවා භාවිතයට සුදුසුද නැද්ද යන වගේ සොයන්න. ඒ වගේම තමයි අපි ගත්තොත් මහජන සෞඛ්‍ය පරීක්ෂකවරයාගේ මූලිකත්වයෙන් තවත් සිදුවෙන දෙයක් තමයි මේ පාරිසරික සෞඛ්‍ය. අනිම පරිසරය මිනිසුන්ට ජීවත් වීමට සුදුසු තැනක්ද කියලා සොයා බලන එක. ඒ වගේම වෘත්තීය සෞඛ්‍ය. ඒකත් ඉතාමත් වැදගත් දෙයක්. අපි දන්නවා අපේ දවසේ වැඩි හරියක් අපි ගත කරන්නේ අපේ රාජකාරී කරන ස්ථානයේ. විශේෂම කර්මාන්ත ශාලාවක් ගත්තොත් සෞඛ්‍යට තර්ජන එල්ල වෙන දේවල් ගොඩක් ඒ කර්මාන්ත ශාලාව තුල තියෙන්න පුළුවන්. එතකොට සෞඛ්‍ය වෛද්‍ය නිලධාරිවරයාගේ මඟ පෙන්වීම යටතේ මහජන සෞඛ්‍ය පරීක්ෂකවරු තමන්ට අයිති ප්‍රදේශයේ තියෙන සියලුම කර්මාන්ත ශාලා නිරීක්ෂණය කරනවා. එහිදී එහි වැඩ කරන අයගේ සෞඛ්‍යට යම් කිසි හානිදායක දෙයක් තියෙනවා නම් ඒ සඳහා අවශ්‍ය නිර්දේශ ලබා දෙනවා. ඒ වගේම තමයි සෞඛ්‍ය වෛද්‍ය නිලධාරී කාර්යාලයෙන් මේ කර්මාන්ත ශාලාවල ඉන්න සේවකයන් සඳහා විවිධ වැඩසටහන් වැඩමුළු වෛද්‍ය පරීක්ෂණ
සියල්ල සිදු කරලා දෙනවා. ඉතින් ඒ වගේ දේවල් කරනකොට අර කර්මාන්ත ශාලාවල වැඩ කරන සේවකයන්ගේ සෞඛ්‍ය වැඩි දියුණු වෙනවා. එමගින් එම කර්මාන්ත ශාලාවේ ඵලදායිතාවය වැඩි කරගන්න පුළුවන් වෙනවා. ඔව් ඒ වගේම තමයි දැන් අපේ පෞල් සෞඛ්‍ය සේවා කාර්යංශයේ මගින් මොන වගේ සේවා මන්ද සපයන්නේ කියන කාරණේ කතා බහ කරා. අවසන් වශයෙන් ඉතම කෙටියෙන් අපි කතා බහ කරොත් මහජනතාව මේ සේවාවන් ලබා ගන්න යොමු වෙන්න ඕනේ මොන විදිහටද? ඔව් මම ඉස්සෙල්ලා කිව්වා වගේ මේ සියලුම සේවාවන් නොමිලේ ඔබට ලබා දෙන්නේ. ඒවා සායන හරහා මෙන්ම ඔබගේ නිවසට පැමිණද ලබා දෙනවා. ඉතින් මෙහිදී මීට පෙර ඔබ රජයේ මෙම සේවාවන් ලබාගෙන තිබුණේ නැති වුණත් ඔබ දැනටමත් පෞද්ගලික අංශයේ සේවාව ලබා ගන්න කෙනෙක් වුණත් ඔබටත් පුළුවන් මේ සේවාව සඳහා යොමු වෙන්න. ඒ වගේම තමයි ඔබගේ නිවසට එන පෞල් සෞඛ්‍ය සේවා නිලධාරිනිය ඔබගේ ළඟම මිතුරිය කරගන්න. ඇයගේ සේවාව නොමදව ලබා ගන්න. ඒ වගේම මේ ලැබෙන සේවාවන් ගැන තව තවත් දැනුවත් වෙලා ඒ සේවාවන් වල උපරිම ප්‍රයෝජනය ලබා ගන්න කියලා මා ඔබෙන් ඉල්ලීම් කරනවා. ඔව් බොහොමත්ම හොඳ ඉල්ලීමක් එතුමී ඉටු කරේ. මොකද බොහෝ දෙනෙක් මේ පිළිබඳව දැනුවත්භාවයකින් තොරව ඉන්නේ නැති කියලා අපි විශ්වාස කරනවා. ඒ නිසාම ඔබව දැනුවත් කරන්න අපි තීරණය කරේ නිරෝගී බව රැක ගැනීම සඳහා ඔබට මේ සෞඛ්‍ය කාර්යංශයෙන් ලබා ගන්න පුළුවන් සේවාවන් මොනවාද කියන කාරණේ පිළිබඳව. ඉතින් මේ පිළිබඳව දැනුවත් කරන්න අපිත් එක්ක එකතුනේ පෞල් සෞඛ්‍ය සේවා කාර්යංශයේ ප්‍රජා වෛද්‍ය ලේකකාධිකාරී කුමුදු නානායකාර වෛද්‍යතුමී. බොහොම ස්තුතියි අපිත් එක්ක කතා බහ කරන්න එකතුනට. ආයුබෝවන් සුබ දවසක්. සුබ දවසක්. අලුත් වීඩියෝ සහ ප්‍රවෘත්ති නැරඹීමට ඉහත බටන් එක ක්ලික් කර සියත ටීවී subscribe කරන්න. අලුත් වීඩියෝ ගැන මුලින්ම දැනගන්න මෙම සීනුව ක්ලික් කරන්න.